පායන හිරුමෙන් විශ්වාස ශනිදා ලොතරැයි ප්‍රතිඵලය. වාසනාවන්ත ශනිදාවේ අද බදාදා දවස. වාසනාවන්ත දිනය අද 2024 අගෝස්තු මාසේ 28 වැනි බදාදා. අද 4714 වැනි වාරයෙන් ඔබට ගෙනෙන සුපිරි ජයමල්ල කෝටි 5,01,000ක්. මේ 1,501ක සුපිරි ජයමල්ල දිනා ගැනීමට නම් ඔබ කළ යුත්තේ යන්ත්‍රය තෝරා දෙන ඉංග්‍රීසි අක්ෂරය සමඟ ඔබගේ ටිකට් පතේ ඇති අනිකුත් අංක 4 ගලපා ගැනීමයි. අංක 4 පමණක් තිබුණොත් රුපියල් 120,000 දිනන්නත් පුළුවන්. අද සෙකන්ඩ් චාන්ස් තියෙන එමගින් රුපියල් 100,000 තෑගි දිනා ගන්නත් පුළුවන්. අද බදාදා දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් ශනිදා තුලින් බිහි වුණා. අද දිනේ ශනිදා විසින් තෝරා දුන්න අංක සහ ඉංග්‍රීසි අක්ෂරය අනුව සුපිරි ජයමල් නම් දිනා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. සුපිරි ජයමල්ලයාගේ තවදුරටත් ඉහළ යනවා ශනිදා ලොතරැයි ප්‍රතිඵල තුලින්. නැවත හෙටත් 29 වෙනි බ්‍රහස්පතින්දා දිනේ ඔබ හම් වෙන බලාපොරොත්තුෙන් සමුගන්නවා. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි අපිට ගොඩාක් වටින බවත් මතක් කරනවා.